අයිබෝවන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මගේ YouTube channel එකෙන් කරන්නේ හැමදාමත් scratch games ඒ වගේ දේවල්. ඉතින් මම ඊට කලිනුත් ගොඩක් scratch games ඔයගලට අරගෙන ආවා. ඉතින් අදත් මම තවත් අලුත් විදිහේ scratch game එකක් ඔයගලට හදන්න කියා දෙන්න හිතුවා. ඉතින් මේකත් ඇවිල්ලා car game එකක්ම තමයි. මම ඊට කලිනුත් car game එකක් කරා. ඒක car racing game එකක්. ඒ කියන්නේ ඔයගල phone එකෙන් play කරන games තියෙන car games. ඒ විදිහේ left arrow එකනුයි right arrow එකනුයි දෙපැත්තට යන්න තියෙන car game එකක් තමයි ඒක. ඇත්තට මේක ඇවිල්ලා ඒ විදිහේ car game එකක් නෙමෙයි. මේක නිකන් driving game එකක් වගේ එකක්. මේකේ තියෙන්නේ ඔයගලට වංගු වලින් ඒ වගේ තැන් වලින් ගානට කාර් එක ඇන්ගල් කරලා ගන්න. ඒක තමයි මේ ගේම් එකේදී කරන්න තියෙන්නේ. ඉතින් අපි බලමු මේ ගේම් එකේ ප්‍රිවිව් එකකුත් මම ඔයගලට මගේ ගේම් එක පටන් ගන්න කලින් පෙන්නනවා. ඉතින් ගේම් එක ගොඩාක් දිග වැඩි වෙන හින්දා මම ගේම් එක කළේ කොටස් 3කට. මේ තියෙන පළවෙනි part එක ඊට පස්සේ part 2 සහ part 3 කොටස් 3 තියෙනවා. ඒ parts වල link එක ඔයගොල්ලෝ බලන වීඩියෝ එකේ යට තියෙන description එකෙන් ගන්න පුළුවන්. ඉතින් පළවෙනි වීඩියෝ එක විතරක් බලුවා නම් ඔයගොල්ලෝ අනිවාර්යෙන් දෙවෙනි වීඩියෝ එකත් බලන්න 2යි 3යි විතරයි. ගොඩක් පොඩි වීඩියෝස් තමයි මම විනාඩි 10 විතර වීඩියෝස් 3ක් හැදුවේ. නැත්තම් ඇත්තටම කිව්වොත් ඒ 3 එකතු කළොත් විනාඩි 30ක් 35ක් විතර වෙනවා. එතකොට කෙනෙක්ට බලන්න අමාරුයි. ඒ නිසා තමයි මම මගේ වීඩියෝස් 3 වීඩියෝ එක කොටස් 3කට ගෙනාවේ. ඉතින් අමතක කරන්න එපා වීඩියෝස් 3ම බලන්න. ඒ වගේම YouTube channel එකට ගිහිල්ලා මීට කලින් හදලා තිබ්බ scratch games උත් බලන්න. ඒ වගේම තමයි මාව subscribe කරන්න, like කරන්න, share කරන්න අමතක කරන්න එපා. මේක තමයි මම හදපු game එක. මේක car game එකක්. මේකත් car game එකක්. මේක car driving game එකක්. මේකේ තියෙන්නේ ඔයගලට car එක left arrow එක, right arrow එක සහ up arrow එක down arrow එක වගේ click කරලා car එක drive කරන්න. ඉතින් කලින් game එක මම ඊට කලින් car game එකක් කරා. ඒ car game එකේ තිබ්බ left arrow එකට right arrow එකටයි car එක left and right විදිහට යනවා. ඉතින් ඒ වුණාට මේකෙදි තියෙන්නේ ඔයගලට මේ car එකේ වංගු ගන්න ගොඩක් අමාරු වංගු. එතකොට down arrow එකෙන් වෙන්නේ අංශක 90ක් ඔයගලව පල්ලෙහාට කරකවනවා. අංශක 90ක් එක මෙන්න මේ විදිහට ඔයගොල්ලව මෙන්න මේ සයිඩ් එකට ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට කරකවනවා. එතකොට up arrow එකකින් ඔයගොල්ලව මෙන්න මේ සයිඩ් එකට ඔයගොල්ලගේ car එක drive කරනවා. එතකොට right arrow එක මම use කළා. right arrow එක use කරලා තියෙන මම ඔයගොල්ලගේ car එකේ speed එක වැඩි කරන්න. ඒ කියන්නේ හරි කෙලින් car එක rotate කරලා තියෙන side එකට speed up වෙන එක තමයි right arrow එකකින් වෙන්නේ. හරි. අපි එහෙනම් අපේ game එක play කරලා බලමු. එතකොට ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් මේ ගේම් එකේ මොකද්ද වෙන්නේ, ගේම් එක කොහොමද හදලා තියෙන්නේ කියලා. මම ඒ වගේම මේ ගේම් එක පටන් ගන්නකොට මේ start කියලා බටන් එකක් use කරලා තියෙනවා. මේ වගේ විදිහට දැන් මම මේ down arrow එකෙන් තමයි යවන්නේ. ඒ වගේම මම speed up කළේ right arrow එකෙන්. ආයෙත් මම මේ විදිහට මේක මෙන්න මේ විදිහට තමයි අපේ ගේම් එක play කරන්න තියෙන්නේ. මාව touch වෙනවා. හරි. අපි තවසරයක් ප්ලේ කරමු. මොකද මම ඇත්තටම මම මේ වෙලාවේ මේ ප්ලේ කරන්නේ ඔයගොල්ලෝ මට පෙන්නන්න ඕනේ මේක ගොඩක් levels මම හදලා තියෙනවා. එක level එකක් නෙමෙයි මම levels කිහිපයකට මේ game එක හැදුවා. ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ පේනවා මෙතන red line එකක් තියෙනවා. මේ red line එක ක්ලික් කරාම මෙයා කෙලින්ම එයාගේ next level එකට යනවා. ඒ වගේම තමයි score එක count වෙනවා. score එකෙන් බලා ගන්න පුළුවන් ඒ දැන් ඔයගොල්ලෝ දෙන්නෙක් අතර game එක පවත්වන්නේ score එකෙන් තමයි ඔයගොල්ලන්ට දෙන්නගෙන් කවුද හොඳ කියන එක මෙතන measure කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එන්න ඔයගලගේ levels අමාරු විදියට තමයි. කියන්නේ මම road එක ඇඳලා තියෙන විදිය එන්න අමාරු වෙනවා. ඒතකොට මේ car එක බැරි වෙලා හරි. මේ green කොටසේ මේ කොළ පාට කොටසේ touch වුණොත් ඔයා game එක fail වෙනවා. ඔයා යන්න ඕනේ මේ පාර කියන්නේ මේ අලු පාටට තියෙන කොටසේ. ඔයගොල්ලෝ පේනවා මම එන්න game එක අමාරු විදියට තමයි හදලා තියෙන්නේ. ඉතින් ඔයගලත් මේ game එක පටන් ගන්නකොට car එක අපිට sprite library එකෙන් ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ විදිහේ backgrounds ටිකක් create කරගන්න ඕනේ scratch background maker එකෙන්. හරි. එහෙනම් අපි දැන් අපේ game එක පටන් ගමු. බලමු අපි කොහොමද දැන් fail වෙන්නේ කියලා. ඔයාලට පේනවා දැන් එයා එතන green color එක touch කළා. එයා fail වුණා. fail වුණාම මොකද වෙන්නේ? your score is 1759 කියලා message එකක් දෙනවා. ඉතින් මේ විදිහට තමයි අපේ game එකේ stop වෙන්නේ. එතකොට win කළාමත් එයා කියන්නේ win කියලා කියන්නේ හැබැයි ස්කෝර් එක කියනවා. මොකද මේ ගේම් එක ඇත්තටම win කරන්න හදන්න ඕන එකක් නෙමෙයි. පුළුවන් තරම් ඉස්සරහට play කරගෙන යන්න හදන්න ඕනේ ගේම් එක.
හැබැයි ඔයගලට මේක වින් කරන්න කියන්නේ එක තැනකින් මේ ගේම් එක නවත්තන්න හදනවා නම් ඒකෙත් ප්‍රශ්නයක් නෑ. ඔයගලට තියෙන්නේ මේ රෙඩ් ලයින් එකට මැසේජ් එකක් ක්‍රියේට් කරන්න වින් කියලා. හරි. අපි බලමු කොහොමද මේ මැසේජ් එක ක්‍රියේට් කරන්නේ, ෆේල් මැසේජ් එකක් ක්‍රියේට් කරන්නේ කොහොමද, මේ ගේම් එකේ බෑග්ග්‍රවුන්ඩ්ස් හදන්නේ කොහොමද කියලා අපි බලමු. එහෙනම් අපි මුලින්ම අපේ ස්ක්‍රැච් ඇප් එක ඕපන් කරගෙන අපේ ගේම් එක හදන්න පටන් ගමු. හරි, මුලින්ම අපි එහෙනම් අපේ ස්ප්‍රයිට්ස් ටික අරගෙන ඉමු. එතකොට අපිට අපේ ගේම් එක ක්‍රියේට් කරගෙන යන්න ලේසි. මම පූස වයින් කරනවා මුලින්ම. මෙන්න මේ විදිහට කට් සිසර් එකක් තියෙන ක්ලික් කරලා ඊට පස්සේ ඒක පූසගේ උඩ ක්ලික් කරනවා. එතකොට ස්ප්‍රයිට් එක රිමූව් වෙනවා. ඉතින් අපි මේකෙදි පාවිච්චි කරේ මම පාවිච්චි කළ තිබා ගස් කිහිපයක්. ඒක අනිවාර්ය නෑ. ඒක ඔයගොල්ලෝ කැමති විදිහට තමයි ගස්, කඳු, බිල්ඩින්ස් මේ ඕන එකක් ඔයගොල්ලෝ පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලෝ කැමැත්ත පරිදි. ඒනට අපිට අත්‍යවශ්‍යම එක තමයි කායක. කායකත් ඉතින් ඔයගොල්ලෝ කායකක් PNG එකක් ඩවුන්ලෝඩ් කරලා ෆොටෝ එකක් බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරලා ගන්නව නම් ඒත් ප්‍රශ්නයක් නෑ. හැබැයි මම රෙකමන්ඩ් කරන්නේ මම ගත්තේ අපේ ස්ක්‍රැච් ස්ප්‍රයිට් ලයිබ්‍රරි එකේ තියෙන අයිකන් එකක්. මොකද ඒක තමයි අපිට ප්‍රෝග්‍රෑම් කරන්න ගොඩක් ලේසි. ඉතින් මම යනවා ස්ප්‍රයිට් ලයිබ්‍රරි එකට. පළවෙනි අයිකන් එක මෙතනින් ඔයගොල්ලෝ පුළුවන් ඔයගොල්ලෝගේ ස්ප්‍රයිට් ලයිබ්‍රරි එක මේ විදිහට ඕපන් කරගන්න. මම යනවා ට්‍රාන්ස්පෝර්ටේෂන් වලට. ඉතින් ඔයගොල්ලෝ දැන් බලා ගන්න පුළුවන් කාර්, බස් කිහිපයක්ම තියෙනවා. මම මේ ගේම් එක හදන්නේ රයිට්, ඒ කියන්නේ ඉස්සරහට යන්න ඕන හින්දා මෙන්න මේ සයිඩ් එකට තියෙන එකක් තමයි අපි ගන්න ඕනේ. ඔක්කොම මේ සයිඩ් එකට තියෙන්නේ. ඉතින් මම මෙන්න මේ කොළ පාට කාර් එක තෝර ගන්නවා. ඕකේ කරනවා. හරි. ඉතින් මේ කාර් එකේ සයිස් එකත් ඔයගලට උනම් වෙනස් කරගන්න පුළුවන්. මොකද ඔයගලගේ ගේම් එකට මේ කාර් එක ටිකක් ලොකු වැඩි වගේ නම් මෙන්න මේ විදියට කස්ටියුම්ස් වලට ගිහිල්ලා මෙන්න මේ සිසර් එක ඒ කියන්නේ අපි සිලෙක්ට් කියන එක ක්ලික් කරලා මෙන්න මේ විදියට මේක වටේ කොටුවක් ඇඳ ගන්න. ඊට පස්සේ මෙන්න මේ විදියට ඔයගලට පුළුවන් කාර් එක ඔයාලට අවශ්‍ය පරිදි පොඩි කරගන්න, එහෙම නැත්නම් ලොකු කරගන්න, ඒ වගේ ඕන දෙයක් කරන්න ඔයාලට මෙන්න මේ කස්ටියුම්ස් වලින් පුළුවන්. හරි. මම ආයි ස්ක්‍රිප්ට්ස් වලට යනවා. එතකොට අපිට අත්‍යවශ්‍යම ස්ප්‍රයිට් එකක් විදිහට අත්‍යවශ්‍ය වෙන්නේ මේක. මම ආයෙත් යනවා ස්ප්‍රයිට් ලයිබ්‍රරි එකට. මම ඊට පස්සේ ගන්නවා ගහක්. ගහක් තමයි මම මේ දාන දෙයක් විදිහට ඔයගලට කියා දෙන්න පාවිච්චි කරන්නේ. ඉතින් මම ඒ ගහ අප්ලෝඩ් කරන විදිහට ඔයගලට පුළුවන් ඔයගල කැමති විදිහේ වෙනත් ඕනි දෙයක් මේකට අප්ලෝඩ් කරගන්න. මම මේ 3 1 ඕකේ කරගන්නවා. මම තව ගහක් ගන්නවා. trees කියන ගහත් තම ගන්නවා. ඕකේ. එතකොට මම මේ ගස් දෙකේම සයිස් එක පොඩ්ඩක් වෙනස් කර ගන්නවා. කස්ටියුම්ස් වලට ගියා. මේ විදිහට කොටුවක් ඇඳගත්තා. මේ විදිහට පොඩි කළා. හරි. tree 1 select කළා. කස්ටියුම්ස් වල ඉන්නේ මම. හරි. මිට මේ විදිහට ඔයගලගේ ස්ක්‍රිප්ට්ස් ටික ඔයගලලා කැමති විදිහට. ඉතින් මම මේ වෙලාව ගත්ත ගස් දෙක ඔයගලට පුළුවන් මේ වෙනකොට ගල් තියෙනවා, මල් තියෙනවා, බිල්ඩින්ස් තියෙනවා. මේ කැමති දෙයක් ඔයගලට මේ මගේ ගස් වෙනුවට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපේ ඊළඟ වැදගත් අංගයක් තමයි අපේ මේ ගේම් එකේ අපේ බෑග්ග්‍රවුන්ඩ්ස් ටික. ඔයගලලා දැක්කා බෑග්ග්‍රවුන්ඩ්ස් වලින් තමයි මගේ ගේම් එකේ පිටිපස්සේ තිබ්බ රෝඩ් එක සහ ගාඩන් එක හදලා තියෙන. ඉතින් ඒ නිසා මේ ඔක්කොම කළේ මම බෑග්ග්‍රවුන්ඩ්ස් වලින්. ඒ නිසා අපි බෑග්ග්‍රවුන්ඩ් මේකෙදි යූස් කරන්න ඕනේ. එතකොට මම ඊට කලින් ගොඩක් වීඩියෝස් වල දැකලා තියෙන දෙයක් තමයි, ගොඩක් අය කියන දෙයක් තමයි ස්ක්‍රැච් වීඩියෝස් වල ස්ක්‍රැච් ඇප් එක පාවිච්චි කරනකොට ස්ක්‍රැච් ඇප් එකේ බෑග්ග්‍රවුන්ඩ් එකේ කලර් එක සිලෙක්ට් කරන්න බෑ කියලා හරියට. හැබැයි එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. ස්ක්‍රැච් ඇප් එකේ කලර් එක හරියටම සිලෙක්ට් කරන්න පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන. මම ඒකත් මේ වීඩියෝ එකේදී ඔයගලට කියා දෙනවා. හරි. එහෙනම් අපි දැන් අපේ බෑග්ග්‍රවුන්ඩ්ස් ටික ක්‍රියේට් කරගමු. backgrounds create කරනකොට අපි මේ backgrounds අපේ background library එකෙන් ගන්න බෑ. මේ backgrounds අපිම තමයි create කරගන්න ඕනේ. backgrounds අපිම නම් create කරන්නේ. අපි කරන්න ඕනේ මෙන්න මේ විදිහට stage කියලා තියෙන්නේ. stage තමයි ඒකේ නම. මේ විදිහට background මේක උඩ click කරනවා. ඊට පස්සේ backdrops කියන එකට යනවා. එතකොට ඔයගොල්ලෝ මෙතනින් ඔයගොල්ලෝගේ තියෙන ඔක්කොම backgrounds ටික බලා ගන්න පුළුවන්. එතකොට මේ වෙනකොට මම backgrounds create කළේ නැති හින්දා මගේ මේ white background එක
විතරයි තියෙන්නේ. ඉතින් දැන් මම හදන්නේ ඔයගලට මේ මගේ backgrounds create කරන්න කියා දෙන්න. ඇත්තටම මට white background එකක් ඕනි වෙනවා. ඔයගොල්ලෝ දැක්ක මගේ game එක පටන් ගන්නකොටම තිබ්බේ start කියන button එක තිබ්බේ white background එකක. ඉතින් අපිට මේකටත් color එකක් add කරගන්න පුළුවන්. මම ඒකට blue color එක දා ගන්නවා. ඒක ලස්සනයි. ඊට පස්සේ මම මගේ අනිත් අපේ game එකට අවශ්‍ය වෙන backgrounds ටික create කරගන්නයි හදන්නේ. ඔකට පේනවා මේ new backdrops කියන එක යට තියෙනවා icons හතරක්. දෙවෙනි icon එක ඔකට තියෙනවා paint new background කියලා. මේ paint new background කියන එක use කරලා තමයි අපි අපේ backdrops ටික හදාගන්නේ. හරි backdrop 2 තමයි ඒකේ නම. මම ඒකට green color දාගන්නවා. fill with color යන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට click කරලා green color එක දාගන්න. ඊට පස්සේ road එක අඳිනකොට ඔයගොල්ලෝ දැක්ක මගේ පළවෙනි road එක ඇඳලා තිබ්බේ මම circle එකක් පාවිච්චි කළා. ඒකේ කිසිම ඇදයක් තිබ්බේ නැහැ. හරිම circle එකක් තමයි මම පාවිච්චි කරේ. ඉතින් ඒකට ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට circle කියන එක click කරන්. ඊට පස්සේ ඒකේ දෙවෙනි එක නෙමෙයි. ඒකෙන් වෙන්නේ fill වෙච්ච circle එකක්. පළවෙනි එක මේ රවුම select කරලා color එකක් දෙන්න. මම මේ color එක දෙනවා. ඊට පස්සේ මෙතනින් size එක මේ විදිහට ලොකු කරගන්න. හරි. අපි දැන් ඇඳලා බලමු. හරි. මේ විදිහට ඔයගොල්ලන්ට එක ක්‍රියේට් කරගන්න පුළුවන්. මම දැන් මේ විදිහට එක ඩිලීට් කරනවා. හරි. අප බලමු කාර් එක තියලා කාර් එක තියන්න. ඔයගොල්ලන්ට පේනවා දැන් කාර් එකත් මේකේ තියන්න ඉඩ ඇති. මේ වගේ තැන්වලදී කාර් එක රවුමකට කපලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට දැන් කාර් එක තියන්නත් ඉඩ ඇති. ඒ කියන්නේ අපිට මේ රවුම සයිස් එක ඇති. ඒත් ඔන්නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට මේක මැද්දෙන් තව රවුමක් ඇඳලා මේක මේ විදිහට ලොකු එකක් බවට පත් කරගන්න. එතකොට ටිකක් easy මේ game එක කරගෙන යන්න. හරි. ඒ වගේම තමයි තව දෙයක් ඕනේ මේ game එකේ මේ level එකෙන් පස්සේ පළවෙනි backdrop එකෙන් පස්සේ ඒ game එකේ ඔයගොල්ලෝ දැක්ක මගේ game එකේ ඔටෝම ඊළඟ backdrop එකට යනවා. එතකොට අපි අතර මොකක් හරි සීමාවක් තියෙනවා. මෙන්න මේකෙන් තමයි මේ game එක ඉවර වෙන්නේ කියලා. ඉතින් ඒකට අපි මේ විදිහට රතු පාට පාවිච්චි කරනවා. මෙන්න මේ line කියන එකට යන්න. ඊට පස්සේ මේක පොඩ්ඩක් පොඩි කරගන්න. මෙන්න මේ විදිහට ඇදේට ඔයගොල්ලෝ මෙන්න මේ හරියෙන් මේ ඉර තියාගන්න. මොකද අපේ ගේම් එකේ කායක තියන්නේ. කියන්නේ කායක ස්ටාර්ට් වෙන්න බෑ රතු ඉර උඩ. ඒ නිසා කායක ස්ටාර්ට් වෙන්නේ මෙන්න මේ හරියෙන්. මම හදන්නේ මේ හරියට. එතකොට ඒක ඇවිල්ලා නවතින්නේ මෙන්න මේ හරිය වෙන විදිහට තමයි මම ගේම් එක හැදේ. ආයෙත් මේක ක්ලික් කරා backdrops වලට ආවා. හරි. ඒ නිසා ඔයගොල්ලත් මේ වගේ හරියකින් මේ රතු ඉර දා ගන්නවා නම් ඒකෝලා ගේම් එකට ගොඩක් පහසුවක් වෙයි. හරි මම ඊට පස්සේ කහ ඉරියද ගන්නවා මේ විතර කහ පාට දාලා මේක ඉතින් ඕගොල්ලෝ කැමති නම් තමයි ඔයගලට බෝඩ්ස් වගේ කියන්නේ පාරේ තියෙන මාර්ග පුවරු ඒ වගේ දේවල් උනත් ඉතින් ඔයගලට කැමති දෙයක් මේකෙන් ඇඩ් කරගන්න පුළුවන්. මම මේක සිම්පල් විදිහට මේ වෙලාවේ රෝඩ් එකක් ක්‍රියේට් කරා. හරි අපි එහෙනම් දැන් තව රෝඩ් එකක් ක්‍රියේට් කරගමු. ආයිත් මම මේ paint new backdrop කියන එක ක්ලික් කරනවා. එතකොට තව backdrop එකක් ඔටෝම ඕපන් වෙනවා. හරි. ඒකටත් ඔයගොල්ලෝ background එකට use කරන්න ඕනේ, road එකට use කරන්න ඕනේ, touch කරන color එකට use කරන්න ඕනේ එකම colors තුනක්. ඒ තුන අනිවාර්යයෙන්ම සමාන වෙන්න ඕනේ. එකින් එකට වෙනස් වෙන්න බෑ. ඉතින් මම same color දා ගන්නවා. ඒ වගේම same color select කර ගන්නවා මගේ road එක අඳින්න. හරි. ඉතින් එතෙන්දී road එක අඳිනකොට ඔයගලට අතින් road එක අඳින්න. එතකොට තමයි ටිකක් අමාරු. එතෙන්දී ඔයගොල්ලෝ පාවිච්චි කරන්න ඕනේ මෙන්න මේ brush කියන එක. උඩම තියෙන එක. ඊට පස්සේ මෙන්න මේ යටින් තියෙන එකෙන් මෙන්න මේකෙන් ඔයගොල්ලෝ පුළුවන් මෙන්න මේ විදිහට මේක මෙහෙම ටිකක් වැඩි කරගන්න. එතකොට ඒක ටිකක් ලොකුවට තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ මේක උඩ මෙන්න මෙහෙම කර්ස් එකත් එක්ක රවුමක් තියෙනවා. ඒකෙන් ඔයගොල්ලෝ තියෙන මෙන්න මේ විදිහට මේක අඳින්න. මම පළවෙනි එක නිසා ගොඩක් අමාරු කරන්නේ නැහැ. රවුමක් තමයි ඇඳි. මම ඒක උඩින් තව සැරයක් අඳිනවා. හරි. මේ විදිහට ඔයගලටත් පුළුවන් මේක ක්‍රියේට් කරගන්න. හැබැයි අමතක කරන්න එපා මේ වටෙන් කොළ පාට තියන්න. නැත්නම් කොළ පාට කාර්යකට ටච් වෙන්නේ නැහැ නේ. කොළ පාට ටච් වෙනොත් තමයි ආ ගේම් එක ෆේල් වෙන්නේ. ඉතින් මේ විදිහට ඔයගලත් ක්‍රියේට් කරගන්න. ඊට පස්සේ රතු පාට මම සීම් රෙඩ් කලර් ගන්නවා. ඊට පස්සේ ලයින් කියන එකට යනවා. පොඩ්ඩක් පොඩි කරගන්න. මේ හරිය ලයින් එක ඇඳ ගන්නවා. හරි. ඊට පස්සේ මම කයිරි තේත් එක්කම අඳිනවා. හරි. දැන් මම backdrops දෙකක්ම ක්‍රියේට් කරගත්තා.
ඉතින් මම backdrops දෙකක් create කළා. එතකොට මට පෙන්වන්න පුළුවන් ඔයාලට මේ backdrop එකෙන් පස්සේ මේ backdrop එකට යන්නේ යන්න ඕනි. යන්න ඕනි කියලා හදන්නේ කොහොමද කියලා පෙන්වන්න පුළුවන්. ඒ නිසා තමයි මම මෙතනදී backdrops දෙකක්ම හදාගත්තේ. ඉතින් අපි දැන් අපේ game එකට ඕන sprites ටික, ඒ වගේම backgrounds ටික හදාගෙන ඉවරයි. හැබැයි ඕගොල්ලෝ මේ game එක හදනවානේ. ඉතින් ඕගොල්ලෝ දැක්ක මගේ පළවෙනි game එකේ මම හදපු game එකේ කොච්චර backdrops තෝගයක් තිබ්බද කියලා. මම ඒකෙදී සම්පූර්ණයෙන් backdrops 7ක් පාවිච්චි කළා. එක එක විදිහේ backdrops 7කට ආවා. ඉතින් 7 නෙමෙයි ඔයාලට පුළුවන් backdrops 10ක් 12ක් අපේ scripts තෝරා ගැනීම සහ backdrops select කිරීම මේ මෙතනින් ඉවරයි. ඒ ඔක්කොම අපි select කරගෙන හරි. ඊළඟට අපිට තියෙන අපේ programming කොටස. ඉතින් මම මේ වීඩියෝ එක මගේ මෙතනින් නවත්තනවා. programming කොටස ගැන අපි මේ game එකේ part 2 වීඩියෝ එකෙන් කතා කරමු. මේ වීඩියෝ එකේ description එකෙන් ඔයගොල්ලන්ට part 2 වීඩියෝ එකේ link එක ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලපුව ඔයගොල්ලෝ අනිවාර්යයෙන් මේ වීඩියෝ එකත් බලන්න. මොකද ඒකේ තමයි අපේ වැදගත්ම programming කොටස තියෙන්නේ.